රාක්ෂ. White to play and one more mate එකක් හොයන්න තමයි දැන් අපි සූදානම් වන්නේ. ඉතින් ඉතෝ පිහිටන තැන පොසිෂන් එක තියෙන තැන මං කියන්නම්. වයිට් කිං ඉන්නවා G6 වල, වයිට් නයිට් කෙනෙක් ඉන්නවා G4 වල, වයිට් බිෂොප් කෙනෙක් ඉන්නවා G7 වල. බ්ලැක් කිං විතරයි ඉතුරු වෙලා තියෙන්නේ. බ්ලැක් කිං ඉන්නවා G8 වල. වයිට් ගේ ආන්සර් එක හරි සරලයි, one more mate එක තමයි. මෙතන one more mate එක වුණාට ආන්සර්ස් දෙකක් හරි. ඒ කියන්නේ ඒ ආන්සර් දෙකෙන්ම one more mate වෙනවා. ඉතින් පළවෙනි ආන්සර් එක මං කියන්නම්. නයිට් වදිනවා F6 checkmate, knight F6 checkmate. අනිත් එක තමයි නයිට් වදිනවා H6 වලට චෙක්මේට් වෙනවා. ඉතින් මෙවැනි වූ වීඩියෝ නැරඹීමට මගේ විශේෂ රාක්ෂ වීඩියෝ නැරඹීමට කැමති නම් දිගටම එකතු වෙලා ඉන්න. අලුතෙන් 2600ක් එකතු වෙන්න මගේ හැම පේජ් එකටම චැනල් එකටම. එහෙනම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, චෙස් දන්න අයව ටැග් කරන්න. ගිහිල්ලා එන්නම්. රාක්ෂ.